අනේ කොහෙද අප්පා ඔය යන්නේ? ගාගල යන්නේ. ආ ඔයා කෑගල්ල යන්නද හදන්නේ? මොනවා ගේන්නද? ටොපි ගේන්නේ. ආ ටොපි ගේන්න අම්මට ටොපියක් ගෙනත් දෙනවද? ඔව්. ආ. සල්ලි තියනවද බස් එකේ යන්න? ඔව්. ඈ? ඔව්. සල්ලි ටිකක් ගත්තද ඔයා? ඔව්. ආ. අම්මේ පුතාට ටොපි ගේන්න. ටොපි. ඔව් ගේන්න ටොපියක්. බස් එක කීයට තියෙන්නේ? 4 5. හා 4:05ට තියෙන්නේ. මේ ෆෝන් එකක් තියෙනවද මේ පුතාට කතා කරන්න? ඔව්. අම්මා ගාව ෆෝන් එකක් තියෙනවද? ඔව්. හා කතා කරන්න බස් එකට නැග්ගා කියලා. යතුර කෝ දොරේ? ඔව්. දොරේ යතුර කෝ? ගියා. යතුර කෝ දොර අරින්න අම්මා මේ පුතාට. අම්මා එනකම් පුතා එළියේ ඉන්න බෑනේ. එළි බා සත්‍ය එනවා. දොර අරින්න ඕනි අම්මට.